Hello guys, welcome to the Extreme Adventure Sri Lanka. මේ මගේ අලුත්ම වීඩියෝ එකක්. මේක අපි කරන්න යන්නේ කොහොමද අපි කැලේ ගිහිල්ලා කෑම හදාගන්නේ බැක්වුඩ්ස්මන් කුකින්. අපි මුලින්ම කරන්න යන්නේ පළවෙනි වීඩියෝ එක වශයෙන් පැස්තා එකක්, එග් පැස්තා එකක් හදාගන්නේ කොහොමද කියලා කැලේදී අපි එහෙනම් ගිහිල්ලා බලමු වීඩියෝ එකට. අපි බලමු එක් පැස්ට් එකට ඕන කරන ද්‍රව්‍ය මොනවද කියලා. අපි අනිවාර්යෙන් කැම්පින් යද්දී අනිවාර්යෙන් මතක් කරලා මෙස් ටින් එකක් ගන්න ඕනේ. කෑම හදන්න. ඒ වගේම ඒකට උයන්න කරන්න කියන්නේ මේකක් මම සාමාන්‍ය පොල් කට්ටක් වගේ ගත්තා යූස් කරන්න පොඩි. ඊට පස්සේ ඒක තලා ගන්න. ඊට පස්සේ මල්ටි ටූල් එකක් යූස් කරන්න පුළුවන් අපිට ඔක්කොම දේවල් කරන්න පුළුවන් එකේ. ඊසේ ගින්දර පත්තු ගන්න ගිනි ගලක්, පුළුන්, ඒ වගේ අපි කැලෙන් පොඩි පොඩි දේවල් ටිකක් හොයාගන්න දර ටිකක්. ඒ වගේම ඊට පස්සේ කෑම ගැන කතා කරොත් එහෙම අපි පැස්ටා එක ගැන කතා කරන්නේ. ඔක්කොම ටික කියන්නේ ලොකු බරු ගොඩක් අරන් යන්න බැරි හින්දා අපි ඔක්කොම ටික එකට දාලා යන්න පුළුවන් හින්දා මීල් එක ඇති වෙන්න හදා ගන්න ඕනේ. මේකේ අපි තියෙනවා බිත්තර දෙකයි, ලුණු ගෙඩියයි, සුදු ලුණු ගෙඩියයි, මිරිස් කල්ලයි, පැස්ටා ටිකයි. ඔක්කොම ටික එකට තියෙන්නේ. හොඳට සුද්ධ කරලා මේකල තියෙන්නේ. ඊට පස්සේ සෝස් තියෙනවා. තෙල්, ලුණු, ගම්මිරිස්. එග් පැස්ටා එක හදලා ඉවරයි. ඔයාලා try කරලා බලන්න පුළුවන්. අවුට්ඩෝර් ගිහිල්ලා එන කාලා බලමු. හොඳයි අතරම. ඔයාලා දකින්න ඇති කොහොමද හැදුවේ කියලා. ඔයාලන්ට try කරන්න පුළුවන්. කැම්පින් ගිහිල්ලා මේ වගේ හොඳ මීල් එකක් හදාගන්න.